හෙලෝ හෙලෝ, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද මට ලැබිලා තියෙනවා රසම රස කෑමක්. බලන්නකෝ ඉතින් මේ ෆොටෝස් වලින් මේ වෙනකොටත් ඔයාලට පේනවා ඇති මොකද්ද මේ කෑම කියලා. ඉතින් රසම රස හකුරු පුඩින් එකක් තමයි මේ ඔයාලට පේන්නේ. ඉතින් කතාවටත් කියනවනේ කෑමක් වුණාම මුලින්ම ඇස පිනවන්න ඕනේ රස බලන්න කලින්. ඉතින් කොහොමත් මේ කෑම දකිනකොටම ඔයාලට තේරෙනවා රස ඇති කියලා. මේ රසම රස හකුරු පුඩින් හදන්නේ දනිෂ් අක්කි. ඉතින් දනිෂ් අක්කිව කොන්ටැක්ට් කරගෙන ඔයාලටත් පුළුවන් වත්තේගම අවට ඉන්න අයට මේ හකුරු පුඩින් ඕඩර් කරලා ගෙන්න ගන්න. ඉතින් 076 32 93 548 හෝ 078 54 56 242 කියන නම්බර්ස් වලට කතා කරලා ඒ අක්කිව කොන්ටැක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලටත් පුළුවන් මේ රසම රස හකුරු පුඩින් වල රස බලන්න. මේ වගේ මිල ගණන් සහ වැඩි විස්තර ඔයාලට මම.